අයිබෝන් හැමෝටම අද මගේ අලුත්ම ගීතය අම්ම ගීතය රෙකෝඩ් කෙරුවා. මේකේ මියසික් චන්දන වල්පොල, එතකොට ලීරික්ස් රේරු. ඉතිං වෙනසක් එක්ක එන ගීතයක්. ඉතිං ඕගොල්ලන්ට ළඟදිම අහගන්න පුළුවන්. එතකොට මේ රූපරචනය ළඟදිම දෙන්න බලාපොරොත්තු වෙනවා. ස්ටඩියෝ සී ආයතනයෙන් කරන වෙනස්ම අලුත් වැඩක්. ඉතිං ඕගොල්ලන්ට කොටසක් අහන්ඩ දෙන්න කොහොමද කියලා කියන්න. ඉතිං වීඩියෝ එකත් එක්ක ඕගොල්ලන්ට ළඟදිම බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඉතිං රැඳී සිටින කියලා හැමෝටම කියනවා. සිය කරලා ඒකේ